ආයිබෝවන් සුබ දවසක් රේ මැදුරු සමගින් එකතු වී සිටින සියලුම දෙනාට ඔබ වෙනුවෙන් අද අපි ගෙනල්ලා තියෙන්නේ විකිණීමට තියෙන නිව් හොලන්ඩ් ට්‍රැක්ටර් එකක්. මේ නිව් හොලන්ඩ් 4710 4 wheel ට්‍රැක්ටර් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ 2016 වර්ෂයේ. ව්‍යාපනය කරලා තියෙන්නේ 2017 වර්ෂයේ. 2700 cc එන්ජින් එකක් තියෙන මේ ට්‍රැක්ටර් එක දැනට පැය 3500ක් ධාවනය කරලා තියෙනවා. මේක තියෙන්නේ ඌව බුත්තල ප්‍රදේශයේ පළවෙනි හිමිකරු ගාව. මේ ට්‍රැක්ටරේ සියලු උපාංග ඉතා හොඳ ධාවන මට්ටමේ තියෙනවා කියලයි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම මුදල් හදිසියක් නිසා ඉක්මනින්ම විකිණීමට අවශ්‍ය බවයි ඔහු අපිට දැනුම් දුන්නේ. රොටරිය මඩ වීල් සමග මේ ට්‍රැක්ටරය ඔබට මිලදී ගන්න පුළුවන් ලක්ෂ 21කට. තෙරේ දිස්සෙන අංකයෙන් හිමිකරු ඇමතීමෙන් ඔබට මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. එහෙමනම් මෙවැනි වීඩියෝ දැමු සැනින් ඔබට බලා ගන්න රිය මැදුර YouTube channel එක subscribe කරලා තියාගන්න. ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.